ආර්ථිකය අලුතෙන් සකස් කර ගැනීමේදී ආර්ථිකය රීසෙට් කරද්දී මේ අපි දකින අර්බුද වලක්වා ගන්නට නොහැකි තත්වයන් කියලාද ඒ කියන්නේ මේ වෘත්තිකින් රට හැරදා යාම ඒ හරහා අනාගතයේ ආර්ථික වර්ධනයට අවශ්‍ය කරන දැනුම බුද්ධිය ශ්‍රම බලකාය රටින් පිටවීම මේ වෙලාවේ අපි කියන වලක්වා ගත නොහැකි තත්වයක් කියලා ඒ ඒද ඔබේ ස්ථාවර වෙන්නේ නෑ මම හිතන විදිහට වෘත්තිකයෝ රට හැර යාම සිද්ධ වේවි ඔහුන් කල්පනා කරන ආකාරයට ඔහුන් කල්පනා කරනවා තමන් විශේෂයෙන්ම කරන රැකියාවට අදාළව ප්‍රමාණවත් වැටුපල් ලැබෙන්නේ නැහැ. ඒ වැටුපෙනුත් විශාල ප්‍රමාණයක් බදු විදිහට මේ නැවතත් රජයට ගන්නවා. ඒ නිසා ඔහුන්ගේ කල්පනාව මම දකින්නේ වැරද්දක් කියලා. හැබැයි මේකෙදි අත්‍යවශ්‍ය වෙන දේ තමයි රජය ඒ නිරූපණය කළ යුතුව පවතිනවා මේ ආර්ථික අර්බුදය තුළ ඇතිවෙලා තියෙන පීඩනය ඇතිවෙලා තියෙන වේදනාව ඇති කළ යුතු කැපකිරීම සෑම සියලු අංශයන් වලටම සෑම සියලු දෙනාටම ඔවුන්ගේ හැකියාව මත ඊට සරිලන ආකාරයේ කැපකිරීමක් සිදුකිරීමට හැකියාව ලැබෙන විදිහට නැත්නම් කැපකිරීමක් කිරීමට සිදුවෙන ආකාරයට මේ තත්ත්වය හරියාකාරව බෙදා හරින්න. දැන් වෙලා තියෙන්නේ වෘත්තිකයෝ බදු ගෙවනවා. හැබැයි සැලකිය යුතු ප්‍රමාණයක් බදු ගෙවීමෙන් බදු දැලේ නිදහස් වෙලා තියෙනවා. දැන් නම් ගෙවිය යුතු බද්ද ගෙවන්නේ. මෙන්න මේ සමාජ අසාධාරණය තමයි මං දකින්නේ බොහෝ දිනකට හේතු වෙලා තියෙන්න පුළුවන් රට යන එක. හැබැයි රට හැර යන එක. හැබැයි මම දකින ආකාරයට ලංකාව අලුතෙන් නීති රීති ගෙනා යුතුයි මේ රට හැර යෑම සිදු කිරීමට බාධා කරන ආකාරයට. ඒ තමයි ඇත්තටම මේ රටේ නිදහස් අධ්‍යාපනය ලැබලා කෙනෙක් මේ රටට සේවයක් නොකර විදේශගත වෙනවා නම් මම හිතන්නේ ඒක ඇත්තටම අපි මහජන මුදල් ආයෝජනය කරනු ලැබූ මහජන මුදල් ඇත්තටම තුලින් ලංකාවට ලැබිය යුතු ප්‍රතිලාභ නොලැබෙන තත්ත්වයක්. ඒතොර අද ඇත්තටම ඒතොර කවුද මේ රටේ ආර්ථිකය ගිනියන්නේ? ආර්ථිකය ගිනියන්නේ ඇත්තටම එතරම් ඉගෙන ගත්ත නැති පිරිසනි. ඒ කියන්නේ ගාමන්ස්වල හිටියත් තේදළු කඩන මේ ශේත්‍රයේ ගත්තත් විදේශගතව හිටියත් ඔක්කොම අධ්‍යාපනයේට ඔහුන් වෙනුවෙන් විශාල ආයෝජනයක් කරලා නැහැ. ඒතොර විශාල ආයෝජනයක් කරපු පිරිස රට හැරලා යනවා නම් මම හිතන්නේ රජයේ තීරණයක් ගත යුතුයි. අත්‍යවශ්‍යයෙන්ම ඔහුන් තමන් වෙනුවෙන් කරනු ලැබූ අධ්‍යාපනයට ලංකාව මහ ජනතාව කරපු ආයෝජනය ලංකාවට ආපසු ලබා දීමට කටයුතු කළ යුතුයි.